ඔන්න ඉතින් එක ගමක රන්මලී කියලා ලස්සන ගෑනු ළමයෙක් ජීවත් වුණා. ඒ වගේම මේ ගමට ටිකක් එහාට වෙන්න සමන් කියලා පිරිමි ළමයෙක් ජීවත් වුණා. මේ සමන් කියන්නේ සල්ලි තිබ්බ පොහොසත් පවුලක පිරිමි ළමයෙක්. හැබැයි රන්මලී නම් දුප්පත් ගෙදරක අහිංසක ගෑනු ළමයෙක්. දවසක් මේ සමන් කඩේට ගිහින් එන අතරතුරේ මේ රන්මලීව මුණ ගැහුණා. ඉතින් රන්මලීගේ ලස්සන දැකලා ඒ වෙලාවෙම සමන්ට එයාගේ හිතේ ආදරයක් ඇති වුණා. ගෙදර ගිය සමන්ට නිතරම රන්මලී ගැන මතක් වෙන්න පටන් ගත්තා. රංග, එදා අපි අර කඩේ පැත්තේ ඉඳලා එනකොට මතකද ලස්සන ගෑන් ළමයෙක් දැක්කා. උඹ දන්නවද ඒ ගෑන් ළමයාව? මොන ගමේද? අර හිඟන්නෝ ඉන්න ගමේ? උඹට පිස්සුද? හිඟන්නෝ? අනේ ඇයි බං එහෙම කියන්නේ? එහෙම කියන්නේද? එහෙම කියන්නේ බං ඒ ගමේ කන්න අඳින්නවත් නැති හිඟන්නෝ ඉන්න නිසා. උඹ නම් ඕවට එහෙම ලෑස්ති වෙන්න එපා. එහෙම වුණොත් මටත් උඹලගේ ගෙදරින් එන්න විසුමක් නැති වෙනවා. අනේ අනේ මේ රංගයා නවත්ත ගනින් උඹේ පම්පෝරිය. උඹත් හරියට අපේ අර ගෙදර මිනිස්සු වගේනේ. එහෙම මිනිස්සු නෑ බං. ඒත් අපි වගේ මිනිස්සු. මං යනවා බං යන්න. මට වැඩ වගයක් තියෙනවා. මේ විදියට දවස් කීපයක්ම සමන් එයාගේ යාළුවා රංගත් එක්ක රන්මලීව බලන්න මේ ගමට යන්න පටන් ගන්නවා. හැබැයි ඉතින් සමන්ට රන්මලී එක්ක කතා කරන්න නම් අවස්ථාවක් හම්බුනේ නෑ. අම්මා, මං කඩේට ගිහිල්ලා එහෙනම් මේ කිරි බෝතල් දෙක විකුණලා එන්නම්. හොඳයි චූටියෝ, පරිස්සමින්. සුපුරුදු විදිහටම රන්මලි කිරි බෝතලුත් අරන් කඩේට යන්න පිටත් වුණා. මේ අතරතුරේ සමන් දැක්කා රන්මලි එයාලගේ ගෙවල් පැත්තෙන් එනවා. අර ගෑන් ළමයා නේද? බලන්න ඕන ටිකක් කතා කරන්න පුළුවන්ද කියලා. මේ නංගි මට පුළුවන් ද ඔයත් එක්ක ටිකක් කතා කරන්න? අනේ මහත්තයෝ, මට ඔයාලත් එක්ක කතා කරන්න බෑ. මට යන්න දෙන්න. ඒ මොකද ඒ? අපේ ගමේ අය දැක්කොත් මට විසුමක් නැති වෙයි. අයින් වෙන්න මහත්තයා මට යන්න. ටික කාලයක් මේ විදියට ගෙවිලා යනවා. ඒත් ඉතින් සමන් නම් එයාගේ හිතේ රන්මලී ගැන තියෙන අදහස නම් අයින් කරගන්න නැහැ. එයා කොහොම හරි උත්සාහ කරන්නේ රන්මලී එක්ක කතා කරන්න. ඉතින් එක දවසක් සමන්ට පුළුවන් වෙනවා රන්මලී එක්ක කතා කරන්න. අනේ ටිකක් කොහොම ඉන්නවද? මට ඔයත් එක්ක කතා කරන්න ඕනේ. ඔයාගේ නම මොකද්ද? මගේ නම රන්මලී මහත්තයා. මට මහත්තයා කියලා කතා කරන්න ඕනේ නෑ. මගේ නම සමන්. මට සමන් කියලා කතා කරන්න. හරි මහත්තයා. ඇයි මහත්තයා මට හැමදාම කතා කරන්න ඕන කියන්නේ? අනේ රන්මලි, මම ගොඩක් දවස් ඉඳන් බලන් ඉඳි ඔයාට මේක කියන්නේ කොයි වෙලාවේද කියලා. අහන්නකෝ, මගේ හිතේ ඔයා ගැන පැහැදීමක් ඇති වෙලා තියෙන්නේ. මං ඔයාට කැමතියි. අපෝ මහත්තයා, මහත්තයාගේ ගෙදරින් දැනගත්තොත් අපිව මරයි. අනික අපේ ගමෙන් දැනගත්තොත් මට විසුමක් වෙන්නෙත් නෑ. අනේ ඒක හරියන්නේ නෑ මහත්තයා. මහත්තයා හිත හදාගන්න. වැඩි කාලයක් යන්න කලින් රන්මලීටත් සමන්ව මතක් වෙන්න පටන් ගන්නවා. එයාටත් සමන් ගැන ආදරයක් ඇති වෙනවා. කාලයක් යද්දි මේ දෙන්න හැමෝටම හොරෙන් ආදරේ කරන්න පටන් ගන්නවා. ඒත් ඉතින් එක දවසක් මේ දෙන්න කතා කර කර ඉන්නවා ගමේ ගෑනු කෙනෙක් දකිනවා. රන්මලී නම් මේ දේ ගැන ගොඩක් බය වෙනවා. ඉතින් මේ ගෑනු කෙනා රන්මලීගේ සමන්ගේ සම්බන්ධය ගැන ගමේ හැමෝටම ගිහිල්ලා කියනවා. මං තමුන්ව මෙච්චර හොඳට හැදුවේ ඔය වගේ ගොන් මෝඩ වැඩ කරන්නද? මට ආයි කියන්න තියන්න එපා පුතා. ඔය සම්බන්ධය වහාම නවත්තන්න ඕනෑ. ඇයි තාත්තේ ඒ ගෑන් ළමයාගේ තියෙන වැරැද්ද මොකක්ද? මට ඒ වගේ වැඩක් නෑ. ඉක්මනට ඕක නැවැත්තුවොත් හොඳයි. නැත්තම් බලා ගන්න පුළුවන් තමුන්ට. ඉතින් ගෙදර අනිත් අයත් සමන්ට හොඳටම බනිනවා. මේ දේ ගැන ආරංචි වුණ සමන්ගේ නෑදෑයොත් මේකට විරුද්ධ වෙලා බොහොම තදින් සමන්ට බනිනවා. ඔහේගේ කෙල්ල හින්දා අපිට අපේ ළමයෙක්වත් හදාගන්න වෙන්නේ නෑ. දැන් ඔන්න ඕක නවත්තන්න කියන්න. නැත්තම් පස්සට පසුතැවෙන්න වෙයි. පේනවනේ කෙල්ලේ. ඔය සම්බන්ධේ නවත්තපන්. අපිට මේ ගමේ ඉන්නවත් බැරි වෙයි. අඩු ගානේ එදා වේලවත් හම්බ කරගන්න බැරි වෙයි. කියන දේ අහලා ඕක නවත්තලා දාන්න. මේ දේ නිසා සමන් වගේම රන්මලිත් ගොඩක් දුකින් දෙපැත්තට වෙලා ඉන්නවා. ඒත් ඉතින් වැඩි දවසක් මෙයාලට මෙහෙම ඉන්න බෑ. සමන් දවසක් රන්මලිව හම්බ වෙලා පැනලා යන්න කතා කරගන්නවා. රන්මලිත් සමන්ට ගොඩක් ආදරේ නිසා මේ දේට එකඟ වෙනවා. එදා රෑ මේ දෙන්න කාටත් හොරෙන් ගමෙන් පැනලා යනවා. ඒත් ඉතින් මේ දෙන්නට කිසිම තැනක ඉන්න බැරි වෙනවා. මොකද සමන්ගේ තාත්තගේ ගෝලයෝ මේ දෙන්න හැම තැනම හොය හොය තමයි හිටියේ. ඉතින් මේ හින්දා සමන් තීරණය කරනවා ගමෙන් ටිකක් එහාට වෙන්න තියෙන කන්දක ගිහිල්ලා ජීවත් වෙන්න. මේ කන්දේ ගුහාවක් හොයාගන්න මේ දෙන්නා කාලයක් ඒකේ සතුටින් ජීවත් වෙනවා. රන්මලීට නම් මේ කැලේ හුරු වුණත් සමන්ට ටිකක් මේකේ ජීවත් වෙන එක අමාරු වුණා. කොහොම හරි ඉතින් කාලය ඔහොම ගෙවිලා යද්දි මේ දෙන්නට ලස්සන චූටි බබෙකුත් ඉපදෙනවා. ටික දවසක් ගොඩක් සතුටින් මේ තුන්දෙනා මේ විදිහට ජීවත් වෙනවා. රන්මලි, ඔයා දරුවත් එක්ක පරිස්සමට ඔතනටම වෙලා ඉන්න. මම ඉක්මනට කන්න මොනා හරි හොයාගෙන එන්නම්. අනේ පුළුවන් ද මහත්තයෝ ඔයාට තනියම කැලේ යන්න? බෑ කියලා කොහොමද රන්මලි? එහෙම වුණොත් මොනවද අපි කන්නේ? හරි හරි බය වෙන්න එපා. මම ඉක්මනට ගිහිල්ලා ඉක්මනට එන්නම්. හරි එහෙනම් පරිස්සමෙන්. හැබැයි ඉතින් ගෝන්නු ඉන්න පැත්තට නම් එහෙම යන්න එපා. ඉතින් කන්න මොන හරි හොයාගෙන එන්න සමන් කැලේට පිටත් වෙලා යනවා. ටික දුරක් යද්දි සමන් දකිනවා අඹ ගහක ගොඩාක් අඹ පිරිලා තියෙනවා. අඹ ටිකක් කඩාගෙන ගියා නම් හරි. කොහොම හරි මේ ගහෙන් අඹ ටිකකුත් කඩාගෙන සමන් ආපහු ළමයයි බිරිඳයි ඉඳපු තැනට යනවා. ඔයාට මතකද අර ඈතට වෙන්න තිබ්බ අඹ ගහ? මං ඒකෙන් අඹ ටිකක් කඩන් ආවා. ඒ ගහේ අඹ පිරිලා. හරි මහත්තයා. බබා ටිකක් ලොකු වුණාම අපි ගමට යමු. බබාටයි ඔයාටයි මේ කැලේ මෙහෙම ජීවත් වෙන්න බෑනේ. හරි හරි රන්මලි. අපි එහෙනම් එහෙමවත් කරමුකෝ. මගේ ඇඟට ටිකක් අමාරුයි වගේ අද. මං ටිකක් හාන්සි වෙන්නද? අනේ ඇයි මහත්තයා? මොකද්ද අවුල? අනේ මන්දා මටත් හිතා ගන්න අමාරුයි. කොහොම හරි ඇඟට ටිකක් අමාරුයි. හරි දැන් රෑ වීගෙනනේ එන්නේ. අපි තුන්දෙනාම එහෙනම් නිදාගමු. ඔන්න ඉතින් එදා දවසත් මේ විදිහට ගෙවිලා යනවා. පහුවදා උදේ නැගිටිද්දි රන්මලීට නම් ඒ තරම් හොඳ දෙයක් නෙමෙයි දකින්න ලැබුණේ. මහත්තයා මහත්තයා අයියෝ ඔය දෙන්නට මොකද මේ වෙලා තියෙන්නේ? හොඳටම උණ අරන්. මේ රන්මලි මගේ ඇඟට හරිම අමාරුයි. අනේ මහත්තයා මේක කැලෑවනේ. දැන් කොහෙන්ද බෙහෙත් හොයන්නේ? හරි හොඳයි මං දන්නවා මේකට බෙහෙතක්. ඔයාලා දෙන්න පරිස්සමට ඉන්නකෝ මං ඉක්මනට ගිහිල්ලා එන්නම්. ඉතින් රන්මලි දුකෙන්ම හරි ඉක්මනින් බෙහෙත් හොයන්න යන්න පිටත් වුණා. ඉතින් එයා බෙහෙත් හොයන්න ගිය අතරේ මේ ගුහාවට ලොකු අං තියෙන ගෝනෙක් එනවා. අනේ ගුහාවට කඩන් වැටුණු මේ ගෝනා සමන්වයි පොඩි ළමයවයි පාගලා ඇනලා මරලා දානවා. කන්ද මුදුනටම බෙහෙත් හොයන්න ගියපු රන්මලි ආපහු එන්නෙත් හරිම කලබලෙන්. ඉතින් ගුහාව ළඟට ආපු රන්මලීට දැක ගන්න පුළුවන් වුණේ හීනෙන්වත් නොහිතපු දෙයක්. රන්මලී එද්දි එයාගේ ළමයයි දරුවයි දෙන්නම මැරිලා. මේ සිද්ධියෙන් ඇති වුණු දුකයි වේදනාවයි දරා ගන්න බැරුව රන්මලි අපිට මෙහෙම වුණේ ගමේ මිනිස්සුයි නෑදෑයෝයි අපිට අකමැති වුණු හින්දා කියලා හිතාගෙන අර මැරිච්ච ළමයත් අරගෙන කන්ද මුදුනට දුවගෙන යනවා. අපිට මෙහෙම කරාට මං උඹලා සේරගෙන්ම පලි ගන්නවා. ඉතින් මේ විදිහට කන්දෙන් පල්ලෙහාට ළමයත් එක්කම පැනලා රන්මලිත් එයාගේ ජීවිතේ නැති කරගත්තා. මේ සිද්ධියෙන් අවුරුද්දකට විතර පස්සේ රන්මලීගේ අවතාරය එයාගේ ළමයත් එක්කම මේ කන්දේ අවට සැරිසරන්න පටන් ගත්තා. ඒ විතරක් නෙමෙයි, එයාලට විරුද්ධ වුණු හැමෝටම මේ දෙන්නම මැවි මැවි පේන්න ගත්තා..